කොහොමකට ප්‍රධාන සභාපති පත් කරලා තියෙන්නේ කොහොමද දැන් මේ ඉදිරි මොනවාගේ ආහාරයට කටයුතු වෙයිද ඒක තමයි ඉතින් ඒ පත් කිරීම පිළිබඳව අපි දිගින් දිගටම කතා කරේ විපක්ෂ කෙනෙක් මේ කෝප් කමිටුවේ සභාපති වේ යුතුයි කියන මොකද ඒක සිද්ධුනේ නැහැ ආණ්ඩුව මේක නැවත අරගෙන තිබෙනවා ඉතින් මට අපිට කනගාටුවක් තියෙනවා මොකද මේ කෝප් කමිටුවේ සභාපති ධුරේ දැරුවේ තාම මේ බුද්ධිමත් ඒ වගේම ගම්පති කරගත්ත අය ඉතින් මට තේරෙන්නේ තාම පොජන පෙරමුණ පාඩම ඉගෙනගෙන නැහැ වගේ තාම ඉතින් ඉන්නේ ඒගොල්ලෝ ඒගොල්ලන්ට ඕන කෙනා බක් කරපුවාම වැඩි හරියෙන් ඉතින් ඔහොම තව කරගෙන යන්න කියන තව පොඩි කාලයක් ඉඳින්න මාස පහක් විතරනේ තව මේ යන්න වෙන්නේ ඒ කියන්නේ තාම මුටි කාලක් පාඩම් ඉගෙනගෙන නැහැ මිනිස්සු මැරිලා ආ මිනිස්සු ගෝල් කුච්චගෙන මේ දේශපාලනේ වැරදි කියලා මිනිස්සු පාර්ක බහැලා නාය ජනාධිපතිව එළවලා පොජන පෙරමුණ තාම පිළිගන්නේ නැහැ ඒගොල්ලෝ ඉඳන් ඉන්නේ ඒගොල්ලන්ගේ බලය ඒගොල්ලන්ට ඕන කෙනෙක් පත් කරන්න පුළුවන් තමුදලා ඇවිල්ලා ඉඳගෙන ඉන්න කෝප් කමිටු සභාපති අපි තමයි පත් කරන්න කියලා ඉතින් පත් කරා ඒකම තව මාස පහක් කරගෙන යන්න කියන ඒකෝ තව තව හොඳ හොඳ සෙල්ලම් අනාගතේ බලා ගන්න පුළුවන් ඒක තමයි පසිල්ලාගේ පක්ෂපත දාවි දැන් ඔය වගේ ये दस महवा पत्ते थी।